සුබ දවසක් කියා පිළිගන්නවා මල්මිතුරු YouTube චැනලය නරඹන ඔයාලව. ඉතින් අලුත් අවුරුද්ද වෙනුවෙන් මම වාසි පැකේජ් එකක් රැගෙන ආවේ ඔයාලට. ගොඩක්ම ගොඩක් වාසි. මොකද සිබෝරි ෆ්ලෑෂ් කියන එක ගොඩක් මිල අධිකයි. ඉතින් ඒ වර්ග දෙකක් ඇතුළත් තව ෆ්ලෑෂ් වර්ග දෙකකුත් සමග සෆාරි පැළයක් නොමිලේ ලබා දෙනවා. ඉතින් මේ පැකේජයට අයත් වර්ග ටික තමයි මේ තියෙන්නේ. මෙන්න මේ වර්ගයේ සිබෝරි ලා රෝස පහට ලස්සන වර්ගයක්. ඉතින් ඒ වර්ගය සමග තවත් සිබෝරි ෆ්ලෑෂ් එකක් තමයි මේකත්. විචිත්‍රාකාරයෙන් රතු පාට පැල්ලම් සහිත මේ ෆ්ලෑෂ් වර්ග දෙකම ඉතා මිල අධිකයි. ඒට තවත් අයත් වෙනවා මෙන්න මේ වර්ගය. මේකත් හොඳ ෆ්ලෑෂ් වර්ගයක්. ඉක්මනින් පඳුරු ගහනවා. පැළ බෝ කරගන්න ඔයාලට ගොඩාක් ලේසි. ඒ වගේම ව්‍යාපාරයක් කරන ඔයාලට මේ ෆ්ලෑෂ් පැකේජය ගොඩාක් වාසිදායකයි. මොකද තනි පැළ වශයෙන් ලබා ගන්නවා නම් ගොඩාක් මිල අධික වර්ග. මෙන්න මේ වර්ගෙත් ගොඩක් හොඳට පඳුරු ගහනවා. ඉක්මනින් පැළ බෝ කරගන්න පුළුවන් වර්ගයක් තමයි. ඉතින් මේ පැළ හතරත් සමග ෆ්ලෑෂ් වර්ග සෆාරි පැළයක් මම නොමිලේ ලබා දෙනවා. අලුත් අවුරුද්දේ වාසි පැකේජය කියලා හඳුන්වන්නේ ඒක නිසායි. මෙන්න මේ වර්ගය තමයි මම නොමිලේ ලබා දෙන්නේ. ඉතින් මේ ඔයාලට දකින්න හම්බෙන්නේ පැකේජයට අයත් පැළ වර්ග පහ තමයි දකින්න ලැබුණේ. ඉතින් මේ තියෙන්නේ ඒ පැකේජ් එක තමයි. මෙන්න මේ සයිස් පැළ පහක් තමයි ඔයාලට ලබා දෙන්නේ. අඟල් 12කට සමාන උසකින් යුක්තව ෆ්ලෑෂ් පැළ හතරක් සමග සෆාරි පැළයක් තමයි. ඉතින් මේ සිබෝරි ෆ්ලෑෂ් වර්ග වැඩිය හොයාගන්න නැහැ. ඔයාලට මේ පැකේජ් එක ගොඩාක් වාසිදායකයි. මොකද මිල අධික පැළ පැකේජයක් වගේම ගොඩක් දුර්ලභ වර්ගයක්. පැකේජය මිලදී ගැනීමට අවශ්‍ය නම් තිරයේ සඳහන් WhatsApp අංකයට ඇමතුමක් හෝ මැසේජ් එකක් දාන්න. ඉතින් මම වැඩි විස්තර ඔයාලට දැනුම් දෙන්නම්. ඒ වගේම අප්‍රේල් මාසයේ අවසානය දක්වාම මේ පැකේජය ඔයාලට මිලදී ගැනීමට හැකියාව තියෙනවා. මොකද වර්ග පැළ ගොඩක් තියෙනවා මේකෙන්. ඉතින් මට පැකේජය හදලා දෙන්න පුළුවන් ඕනම ඉල්ලන කෙනෙක්. කූරියර් සර්විස් මාර්ගයෙන් දවසක් ඇතුළත ඔබේ නිවසටම ගෙන්වා ගැනීමට හැකියාව තියෙනවා. ඉතින් තවත් වීඩියෝවක් මගින් අපි තවත් දවසක මුණ ගැසෙමු. සුබ දවසක් කියා ඔබෙන් සමුගන්නවා. ස්තුතියි..